CV එකක education qualification කියන කැටගරි එක යටතේ දාන්න පුළුවන් දේවල් මොනවද? අපි රෙකමන්ඩ් කරනවා අයිටම් පහක්. පළවෙනි දේ තමයි ඔයාගේ ඇකඩමික් ක්වොලිෆිකේෂන් එක. ඩිග්‍රී එකක්, ඩිප්ලෝමා එකක්, A levels, O level, higher national diploma ඒ වගේ දේවල්. දෙවෙනි දේ තමයි professional courses, AAT හෝ CIMA හෝ වෙනත් professional courses. තුන්වෙනි දේ තමයි vocational courses. ඔයා NVQ level certifications අරගෙන තියෙනවා නම් ඒ NVQ courses වල details. හතරවෙනි එක තමයි certifications. Third party company මගින් provide කරන certification, උදාහරණයක් වශයෙන් Microsoft certifications, Cisco certifications. අන්තිම එක තමයි online courses. ඔයා Coursera හෝ LinkedIn හෝ ඒ වගේම වෙනත් තැන්වල ගත්තු courses වල details. හැබැයි මතක තියාගන්න ඕනේ දේ තමයි මේ හැම එකම ඔයා ඉන්ක්ලූඩ් කරන්නේ ඔයා ඇප්ලයි කරන පෝස්ට් එකට රිලවන්ට් වෙන දේවල් විතරමයි. මේ වගේම කැරියර් ටිප්ස් සහ එඩියුකේෂන් ටිප්ස් දැනගන්න කැමති නම් දැන්ම එකතු වෙන්න jobdaddy.lk social media channel එක්ක. ඔබ සොයන්නේ ජොබ් එකක්ද? එහෙම නැත්නම් ඔබේ කම්පැනියට ස්ටාෆ් අවශ්‍යද? එහෙමනම් දැන්ම ලොග් වෙන්න jobdaddy.lk එකට. JobDaddy.lk. Good people, good jobs.